45 වසරක් පුරාවට තථාගතයන් වහන්සේ දවසකට පැය දෙකක් විතරක් සැතපී අඛණ්ඩව දන් දුන් දානේ එකම එක පුරුකක් හරි වෙන්න ලැබෙනවා කියලා කියන්නේ. ඒක වාසනාවක් නෙමෙයිද? මේ අද අපි දෙන දානේ ආරම්භ කළේ ලොවුතුරා භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ඒ බුදුරජාණන් වහන්සේ ඇසලපුර පසළොස්වක් පුන් පොහෝ දිනයක බරණැස ඉසිපතන වන මිගදායේදී දම්සක් පැවතුම් සූත්‍ර දේශනාව දේශනා කරමින් මේ මනුලොවේ අඤ්ඤා කොණ්ඩඤ්ඤන්ට මාර්ගඵල උපදවමින් ගණන් කරන්න බැරි කෙල කෝටි ගණන් දෙවි දේවතාවුන්ට මාර්ගඵල උපදවමින් එදා දම්සක් පැවතුම් සූත්‍ර දේශනාවෙන් ධර්ම දානය පටන් ගත්තා. බුදුරජාණෝ ධර්මය දන් දුන්නා. එදා භාග්‍යවතුන් වහන්සේ පටන් ගත්ත දන් වැට අදටත් තියෙනවනේ. එදා බුදුරජාණන් වහන්සේ පටන් ගත්ත දන් වැට අදටත් තියෙනවා. ධර්ම දානය ලොවට හඳුන්වා දුන් බුදුරජාණන් වහන්සේම වදාළා සබ්බ දානං, මේ ලොවේ සියලු දානයෝ පරදවා ධම්ම දානං ජිනාති, ධර්ම දානයම දිනන්නේය කියලා වදාළා. ඒ නිසා තමන්ගේ ජීවිතේ ධර්ම දානයක් පවා කරන්නට අනිත් අයට පේන්නත් එක්ක ලස්සනට කරන්න.